Hello everyone, welcome back to EnglishTeacher.lk. Today I'm gonna teach a sweet new lesson to you. ඔයා අහලා තියෙනවද මෙන්න මේ වගේ සින්දුවක්? සමහරවිට අහලත් ඇති, සමහර කට්ටිය අහලත් නැතිව ඇති. මේ සින්දුවේ චූටි කොටසක් තමයි, චූටි කොටසක් කියන්නේ පුංචි එක පදයක් තමයි මම ඔයාලට පාඩමක් විදිහට උගන්වන්න යන්නේ. මට සින්දු කියන්න බෑ වුණාට අහන් ඉන්න. කවදාවත් නෑ අප හමුවන්නේ මට යන්නට බෑ මතකෙන් ඔබගේ කවදාවත් නෑ අප හමුවන්නේ මට යන්නට බෑ මතකෙන් ඔබගේ මම මට යන්නට බෑ කියන නම් කලින් ගණනවල තියෙනවා I can't go කියන එක අපි කලින් ලෙසන් එකේ ඉගෙන ගත්තා can කියන්න පුළුවන් can't කියන්න බෑ කියන එක එතකොට මට යන්නට බෑ මතකෙන් ඔබගේ කවදාවත් නෑ අප හමුවන්නේ කවදාවත් නෑ මොකද්ද මේ කවදාවත් නෑ කියන වචනේ කවදාවත් නැහැ never never කියන්නේ කවදාවත් නැහැ සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය හිතන්නේ මේ never කියන පදය ඇත්තටම මේ never කියන පදයෙන් අදහස් කරන්නේ නැත යන අර්ථයක්. ඒ කියන්නේ නෙගටිව් ෆෝම් එකක් තමයි අදහස් කරන්නේ. never නෙගටිව් ෆෝම් එකක්. එතකොට නැත එන්නේ නැහැ. I never come back. මම ආයේ කවදාවත් එන්නේ නැහැ. කොහොමද කියන්නේ never කියන්නේ කවදාවත් නැහැ. සමහර කට්ටිය මේ ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරද්දී I do not love never. මම ආදරය කරන්නේ නැහැ කවදාවත් නෙගටිව් ෆෝම්. එයා රිපීට් කරනවා එකම අදහස. don't කියන්නේ නැත යන නෙගටිව් ෆෝම් එක never කියන්නේත් නෙගටිව් ෆෝම් එක. ඒ නිසා අපි එහෙම පාවිච්චි කරන්නේ නැහැ මේ never කියන වර්ඩ් එක යූස් කරද්දී never කියන තනි පදයෙන් අපි අදහස් කරන්නේ කවදාවත් නැහැ කියන එක. එහෙනම් කොහොමද කියන්නේ අපි බලමු උදාහරණ කිහිපයක් අරගෙන මම කවදාවත් ඔයාට ආදරය කරන්නේ නැහැ. මම ඔයාට කවදාවත් ආදරය කරන්නේ නැහැ. I never love you. I never love you. මම කවදාවත් ආයේ එන්නේ නැහැ. ඔයාගේ සාමාන්‍ය ඔයාගේ ජීවිතේට ආපු කෙනෙක් ඔයාව දාලා යනවා. එයා කියලා නෝ මම ආයේ කවදාවත් ඔයාගේ ජීවිතේට එන්නේ නැහැ. I'm sorry මම ආයේ කවදාවත් ඔයාගේ ජීවිතේට එන්නේ නැහැ. I never come back to your life. I never come back to your life. ඔයාගේ ජීවිතේට to your life. මම කවදාවත් ඔයාගේ ජීවිතේට ආයේ එන්නේ නැහැ. එහෙනම් කොහොමද කියන්නේ මම කවදාවත් ඔයාට වෛර කරන්නේ නැහැ. මම කවදාවත් ඔයාට වෛර කරන්නේ නැහැ. I never hate you. I never hate you. එහෙනම් කොහොමද කියන්නේ මම කවදාවත් ඔයාව දැකලා නැහැ. මේක නම් යන්නේ tense එකක් එක්ක. present perfect tense එකත් එක්ක I have never seen you before. මීට කලින් කවදාවත් මම ඔයාව දැකලා නැහැ. I have never seen you before. I have never seen you before. එතකොට මේ never කියන පදේ නම් හොඳට මතක තියාගන්න. never කියන පදය ඔයා වාක්‍යයකට දාලා පාවිච්චි කරනවා නම් don't use and don't repeat the same meaning. ඒ කියන්නේ එකම අදහස repeat කරන්න එපා. negative form දෙකක් දාලා අර මම ඉස්සෙල්ලා කිව්ව විදිහට. ඒ නිසා මේ never කියන පදය දානවා නම් අනිවාර්යෙන්ම එයා negative නැත යන අදහස නැත යන අර්ථය අදහසක් තමයි අනිවාර්යෙන්ම එහෙනම් අදහස් කරන්නේ. එහෙනම් කොහොමද කියන්නේ මං ආයි කවදාවත් එහෙ යන්නේ නැහැ. I never go there. I never go there. මං ආය කිසිම දවසක එහෙ යන්නේ නැහැ. එහෙනම් කොහොමද කියන්නේ I never කියන්නේ මම කවදාවත් නැහැ කියන එක එයා ආය කවදාවත් එන්නේ නැති වේවි. අපි එක simple future එකෙන් කියන්නේ she will never come back. She will never come back. අය කවදාවත් ආය එන්නේ නැති වේවි. එහෙනම් කොහොමද කියන්නේ අකලංක. Mr. අකලංක කවදාවත් ඔයාට ආදරය කරන එකක් නැහැ. එහෙනම් Mr. අකලංක කවදාවත් ඔයාට ආදරය කරන එකක් නැහැ. කියන්නේ අපි හිතන ඔයා කවදාවත් ඔයාට ආදරය කරන්නේ නැති වෙයි කියලා. එහෙනම් කොහොමද කියන්නේ Mr. අකලංක will never love you. ආයත් Mr. අකලංක will never love you again. අපි තව එක්සැම්පල් එකක් බලමු. නමක් දාලා බලමු. දිනේෂ්ක කවදාවත් ඔයාට බයින එකක් නැහැ. එයාට හැම වෙලේම බයිනවා, හැම වෙලේම අඬනවා. ඒතර කියනවා කවදාවත් ඔයාට බයින එකක් නැහැ. දිනේෂ්ක කවදාවත් ඔයාට බයින එකක් නැහැ. දිනේෂ්ක will never blame you. සාමාන්‍ය අපි බනිනවට කියනවා blame කියලා. ඒ වගේම scold කියලා කියන වචන දෙකක් තියෙනවා. blame සහ scold කියලා. දිනේෂ්ක will never blame you again. දිනේෂ්ක කවදාවත් ඔයාට බයින එකක් නැහැ.
ඉතින් ඔයාලත් කැමතිද මේ never කියන word එක use කරලා ඔයාගේ නිකන් ඉඳි යාළුවොත් එක්ක ඉද්දි family එකේ කට්ටියත් එක්ක ඉද්දි ඔකේ office එකේ ඉද්දි නිතර කට්ටියත් එක්ක කතා කරද්දි තරහ වෙනවා මං ආයෙත් කවදාවත් කතා කරන්නේ නැහැ. I never speak with you again. I never speak with you again. නැත්නම් talk. I never talk with you again. මං ආයෙ කවදාවත් ඔයත් එක්ක කතා කරන්නේ නැහැ. එහෙනම් ඔයාලටත් පුළුවන් මේ never කියන පදය පාවිච්චි කරලා ලස්සනට ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරන්න. I never come back. I never go there. මං ඒ කවදාවත් යන්නේ නැහැ. I never love you again. මං ඔයාලට කවදාවත් ආදරය කරන්නේ නැහැ. අන්න ඒ වගේ ලස්සනට සරලව පාවිච්චි කරන්න පුළුවන්. So you wanna watch more videos like this? Please subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න. I am Darshini here from EnglishTeacher.lk.